පවර් බැංක් රිවිව් එකක් තමයි අද අරගෙන ඇවිල්ලා තියෙන්නේ. මේ විදිහේ මිලි ඇම්පියර් 20000 10000 ඕන එකක් තියෙනවා. අපි දැන් බලමු මේ පවර් බැංක් එක මොන වගේද කියලා. මේ වගේ ක්වොලිටි එකක් තියෙන, බිල්ඩ් ක්වොලිටි එකක් තියෙන ප්‍රොඩක්ට් එකක් තමයි මේක. මේ විදිහේ හැන්ඩල් එකකුත් ඔයාලට මේකත් එක්කම ලැබෙනවා. එල්ලගෙන යන්න උනත් පුළුවන්, ගැටලුවක් නෑ. රබර් එකක් තමයි තියෙන්නේ. මෙතනින් ඔයාලට බැටරි පර්සන්ටේජ් එක කොයි විදිහට තියෙන්නේ කියලා මේ බල්බ් වලින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ විදිහේ ටෝච් එකක් තියෙනවා. මේ ටෝච් එක ඔන් කරන්න නම් ඔයාලට ගන්න තියෙන්නේ මෙන්න මේ බටන් එක තියෙන්නේ. ඒක දෙපාරක් ඔන්න ඔය විදිහට ඔබන්න ඕනේ. ආයෙ දෙපාරක් එබුවාම ඒක ඔෆ් වෙනවා. ඊට පස්සේ මේ කේබල් ටිකක් තියෙනවා. iPhone, Android, USB cable එක. ඒ ඔක්කොම තියෙනවා. කේබල් හතරක් එක්ක එන ක්වොලිටි ප්‍රොඩක්ට් එකක් තමයි මේක. ලංකාවේ අපි ඕන තැනකට මේක ඩෙලිවර් කරලා දෙනවා. අපිට WhatsApp message එකක් හරි නෝමල් කෝල් එකක් හරි දාන්න. මෙන්න මේ විදිහේ බොක්ස් එකක තමයි මේක තියෙන්නේ. මේක ඇවිල්ලා මිලි ඇම්පියර් 20000 බොක්ස් එක. ඒ බොක්ස් එකේ තියෙන මිලි ඇම්පියර් 20000 පවර් බැංක් එක තමයි මෙන්න මේක. ඊට පස්සේ තියෙනවා මිලි ඇම්පියර් 10000. මෙන්න මේ විදිහේ බොක්ස් එකක් තමයි තියෙන්නේ මිලි ඇම්පියර් 10000 එකේ. මෙන්න මේ විදිහේ පවර් බැංක් එක තමයි මේකේ තියෙන්නේ. අපි දැන් බලමු මේ බොක්ස් දෙකේ සයිස් දෙක මොන වගේද කියලා. මෙන්න මේ විදිහේ සයිස් එකක් තමයි ඔයාලට බලා ගන්න හම්බෙන්නේ. මේකේ තියෙන බැටරි කැපැසිටි එක විතරයි වෙනස වෙන්නේ. නැත්තම් මේ ක්වොලිටි එකේ නෙමෙයි වෙනස. මේකෙන් සාමාන්‍යයෙන් දෙපාරක් වගේ චාර්ජ් කරගන්න පුළුවන් ඔයාලට. මේකෙන් සාමාන්‍යයෙන් තුන් හතර පාරක් චාර්ජ් කරගන්න පුළුවන් මිලි ඇම්පියර් 20000. අපි බලමු දැන් පවර් බැංක් වල සයිස් එක කොහොමද කියලා. මෙන්න මේ විදිහට කේබල් ටිකක් තියෙනවා. ඔයාලට iPhone, Android ඕන එකට මේක භාවිතා කරන්න පුළුවන්. ගැටලුවක් නෑ. අපි ලංකාවේ ඕන තැනකටත් මේක ඩෙලිවර් කරලා දෙනවා. ඩෙලිවරිත් නොමිලේ. හොඳ ඔෆර් එකක් තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයාලට. අපි බලමු සයිස් දෙක මොන වගේද කියලා. මෙන්න මේ විදිහේ පෙනුමක් තමයි තියෙන්නේ. දෙකම එක වගේ. මහත පොඩ්ඩක් වෙනස් වෙනවා. මේ පටිය පොඩ්ඩක් මහතයි, මේක පොඩ්ඩක් හීනි. දෙකේ බරේ හැටියට තමයි මේක ටිකක් බරයි. මේක සාමාන්‍ය විදිය සයිස් එකත් එක්ක තමයි ඒක වෙනස තියෙන්නේ. මෙතන තියෙනවා චාර්ජ් කරගන්න. මෙතනින් ඔයාලට පවර් බැංක් එක චාර්ජ් කරගන්න පුළුවන්. ඊට අමතරව අවුට්පුට් එකකුත් තියෙනවා මෙතන USB output එකකුත් තියෙනවා. ඊට අමතරව තව කේබල් ටිකක් තියෙනවා. ඒ විදිහ ඔක්කොම තියෙනවා මේකේ ඔප්ෂන් එක. මේ විදිහ තමයි ඒකේ පෙනුම. මේ මිලි ඇම්පියර් 20000 එක මේ ටිකක් මහතට තියෙන්නේ. මේක තියෙන්නේ 10000 එක. ඔය විදිහට තමයි තියෙන්නේ. අපිට WhatsApp message එකක් හරි normal call එකක් හරි දාලා ඔයාලට කැමති එකක් මේක ගෙන්න ගන්න පුළුවන්. මිලි ඇම්පියර් 10000 නම් 10000, 20000 නම් 20000 ඕන විදිහට ගෙන්න ගන්න පුළුවන්. අපිට WhatsApp message එකක් හරි normal call එකක් හරි දාන්න.